ඇත්තටම හරි සන්තෝෂයි කියන්න. මේකේ අනුන්ගේ ආධාර තමන්ගේ වගේ සජීවීව පෙන්නගෙන Facebook page වල, TikTok එකේ ඉතින් ඒ වගේ පෙන්නගෙන ජීවත් වෙන මිනිහට මම වීඩියෝ එකක් දැම්මා. ඒ ත්‍රිපෝස ෆැමිලි. ඒ මිනිහා කවුද දන්න ත්‍රිපෝස ෆැමිලි. ඉතින් ඌට බැනපු එකට මේකේ ඉන්න සමාජ මාධ්‍ය ජාලය උන්ට මාර විදියට රිදිලා තියෙන්නේ. ඉතින් යකෝ එහෙමනම් මේ තොපිලා මේ මුළු ජීවිත කාලෙම ත්‍රිපෝස ෆැමිලි එකේ පවුලම මුළු පවුලේ කට්ටියම එක්කන් ගෙවල් වලට ගිහිල්ලා ජීවත් කරපන්කෝ. කන්න අඳින්න දීපන්කෝ. ඈ යකෝ වැරද්ද හරි විදියට පෙන්නලා දුන්නට පස්සේ තේරුම් ගනින්න. තාක්ෂණය දියුණු වුණාට වැඩක් නෑ. තොපිලාගේ මොලේ දියුණු වෙලා නෑ. ඉස්සෙල්ලා මොලේ දියුණු කරගනි. ෆෝන් එකක් හම්බුනාම වඳුරාට දැලිපිය හවුනා වගේ.